අපි මේ බොන සාමාන්‍ය කිරි පැකට් එක. හායි, මේ තියෙන්නේ අපි බොන සාමාන්‍ය කිරි පැකට් එකක්. මේක චොක්ලට් කිරි පැකට් එකක්. තියෙන්නේ ඒකේ මිලිලීටර් 170යි. මේකේ මිල රුපියල් 100යි. මට හිතුණා අපි මේ බොන සාමාන්‍ය කිරි පැකට් එක කොච්චරක් මේ අපි සාමාන්‍යයෙන් බොන වතුර වීදුරුවකට අල්ලනවද කියලා බලන්න. ඔන්න මේක තමයි මං ගත්ත සාමාන්‍ය වතුර වීදුරුව. දාලා බලමු කොච්චර ප්‍රමාණයක් මේ කිරි පැකට් එකෙන් මේ වතුර වීදුරුවට අල්ලනවද කියලා. ඔන්න මේ ප්‍රමාණය තමයි අපි බොන 170 මිලිලීටර් 170ක් තියෙන කිරි පැකට් එකෙන් සාමාන්‍ය වතුර වීදුරුවකට අල්ලන ප්‍රමාණය. සාමාන්‍යයෙන් ඉතින් ගොඩක් වෙලාවට අපි කිරි පැකට් එක ගත්තා කඩේදිම ඒක කඩාගත්ත බොන එකනේ කරන්නේ. නිකන්වත් හිතන්නේ නෑ අපි මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා අපි දන්නේ නෑ. අපි ඔහේ අරගෙන බොනවා. මෙන්න මේ ප්‍රමාණය තමයි තියෙන්නේ. ඇත්තටම මම රස බැලුවා. කොහොමත් හරිම රසයි මේ කිරි පැකට් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ අපි බොන. මට හිතෙන විදිහට නම් වැඩිහිටි පුද්ගලයෙක්ට නම් මේක නිකන් උගුරු 3-4කින් ඉවර කරන්න පුළුවන් ප්‍රමාණයක්. ඉතින් ඒකෙන් තව අදහසක් ගන්න පුළුවන් රුපියල් 100කට ගිය කල කියලා තමයි කියන්න තියෙන්නේ. එහෙනම් ගිහින් එන්නම්. සුබ දවසක්.